දවසක් වෙලා සියලු දෙනාටම ඔයාලා මේක ඔයාලා ඉන්නේ database management question video series එකේ 27 වෙනි වීඩියෝ එකත් එක්කයි. එහෙනම් බලමු මොකද මට හම්බෙලා තියෙන question එක කියලා. මේ තියෙන මට අද හම්බෙලා තියෙන question එක මේකේ scenario එකත් අපි 16 වෙනි වීඩියෝ කතා කරපු scenario එකමයි මේකට තියෙන්නේ. එහෙනම් බලමු අපේ පළවෙනි ප්‍රශ්නේ මොකද්ද කියලා. පළවෙනි ප්‍රශ්නෙන් අහන්නේ 11 A පන්තියේ ඉන්න සිසුන් ගන්න කීයද කියලා. අපි ඒකට set code එක ලියාගමු. මුලින්ම අපි select count index number from exam mark db dot student in a join කරනවා class table එක on student dot class class id assign කරනවා class dot class id where class name 11a දීලා අපි query එක execute කරගමු. හරි මේ විදිහට පල්ලෙහා result එක view වුණා. අපි බලමු අපි ඊළඟ question එක මොකක්ද කියලා. දෙවෙනි ප්‍රශ්නෙන් අපිට කියනවා පළවෙනි වාර විභාගයේ ලකුණු 40 90 අතර ලබාගත සියලුම සිසුන් ගන්න කීයද කියලා. අපි ඒකටත් ඉස්සෙල්ලා වගේම select core එකක් ලියාගමු. එතන select count student index number from exam mark db dot student exam mark record කියන table එකට මම inner join කරගන්නවා exam term කියන table එක. ඊට පස්සේ on එකක් දාගෙන මම student exam mark record එකයි exam term එකයි id වලින් assign කරගන්නවා. ඊට පස්සේ මම where කියලා condition ටික දෙනවා. term name එකට first term දීලා ඒ වගේම mark එක between 40 and 90 කියලා දීලා අපි මේ code එක execute කරගමු. එතෙන්දී අපි count කියලා ගන්නේ ගණන් කරන්න කියලා. එතකොට තමයි අපිට ගණන් කරලා මේකේ ඉන්න count එක එන්නේ. then distance දාන්නේ එකම result එක repeat වෙන හින්දා ඒක repeat නොවි පොදු එක ගන්න තමයි distance දාන්නේ. හරි code එක මම execute කරගත්තා. ඔයාලට බලගන්න count එක 8ක් කියලා. අපි බලමු අපි ඊළඟ question එක මොකද්ද කියලා. තුන්වෙනි ප්‍රශ්නේ අපෙන් අහන්නේ දෙවෙනි වාර විභාගයේ විද්‍යා විෂයට සියලුම සිසුන්ගෙන් කී දෙනෙක් විභාගෙ ලිව්වද කියලා. අපි ඒකට ඉස්සෙල්ලා වගේම Heady software එකට ගිහිල්ලා core එකක් ලියාගමු. select count වරහන් ඇතුලේ case when subject name science then student index number n දාලා වරහන් වහලා as table එකේ නම science student කියලා දීලා count distinct index as all student from student exam mark record කියලා දාලා inner join කරගන්නවා student table එක. ඊට පස්සේ මම ආයෙ පාරක් inner join කරගන්නවා exam term table එකයි subject table එකයි. ඊට පස්සේ මම condition ටික දෙනවා අපේ where කියලා දාලා term name එක second term කියලා මම දීලා core එක execute කරගන්නවා. හරි අපි core එක ලියාගෙන execute කරගමු. හරි core එක execute කරගන්න මම ඊට පස්සේ අපිට බලන්න display වෙනවා science students ලා 8යි all students ලා 8යි කියලා. මොකද සියලු දෙනාම විභාගෙ ලියලා තියෙනවා. අය බලමු අපි ඊළඟ question එක මොකද්ද කියලා. හතරවෙනි ප්‍රශ්නෙන් අපෙන් අහනවා 11 A පන්තියේ ගණන් විෂයට ලකුණු 60ට වඩා ගත්ත ළමයාගේ admission number එක first name එක last name එක mark වගේ details ටික හොයලා දෙන්න කියලා. අපි ඒකට ඉස්සෙල්ලා වගේම core එක ලියාගමු. select index number first name last name mark exam date from student exam mark record table එකට මම inner join කරගන්නවා student table එක. ඒ වගේම මම inner join කරගන්නවා class table එකත් exam term කියන table එකත් මම inner join කරගෙන අපේ condition ටික දෙන්න ගන්නවා. where කියලා දාලා class name එක 11A and subject name එක mathematics and term name එක second term දීලා අපි mark ටික දානවා greater than 16 කියලා. ඊට පස්සේ අපි මේ core එක ලියාගෙන execute කරගෙන බලමු. හරි core එක execute කරගත්තට පස්සේ මේ වගේ result එකක් පහළෙන් display වෙනවා. මෙතෙන්දී index number first name last name mark exam date එක වගේ details එක display වෙනවා. අපි බලමු අපි ඊළඟ question එක මොකද්ද කියලා. ප්‍රශ්නේදී අපෙන් අහන්නේ දෙවන වාර විභාගයේදී science වලට ලකුණු 60ට වඩා ගත්ත 11 A පන්තියේ ළමයිගේ ඉස්සෙල්ලා වගේම තොරතුරු ටික හොයලා දෙන්න කියනවා. අපි ඒකට ඉස්සෙල්ලා පාවිච්චි කරපු core එකමයි පාවිච්චි කරන්නේ. මම මෙතෙන්දී ආයෙ core එක ලියන්නේ නැහැ. මෙතනදී මම subject name එක විතරක් වෙනස් කරනවා science කියලා. ඊට පස්සේ අපි core එක execute කරගෙන බලමු. මෙතනදිත් අපිට ඉස්සෙල්ලා වගේම details ටික මෙතන display වෙනවා. ඉතින් ওই විදිහට තමයි මම මට අද හම්බෙච්ච ප්‍රශ්න වලට පිළිතුරු ලබා දුන්නේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හමු වෙමු.